ආයු බෝවා රටේ සැමටම සතර වරම් දෙවි මහරජ සතර අතින් ඇවිති පිවිපෙන් ඉසිති පුතුනේ වක් මල් කිනිප්පේ. රත්නශ්‍රී විජේසිංහයන් රචනා කරන මේ ගීතය තුළ තිබෙනවා මා දකින විදියට කාරණා තුනක්. පළවෙනි එක තමන් පුතාට කරන ආශිර්වාදය. වලහක දෙවිඳු ඉසිවර ඇසින් බල බලා පුතු දෙස ඉසුරු මුනි විහාරය ළඟ අන්න හිඳිනවා. සඳකඩ පහන, රුවන්වැලි සෑය, සීගිරිය, ඒ සියලු දේවල් අපිට දීපත් වෙන අයුරින් ඒක රචනා වෙලා තියෙනවා. බ්‍රහස්පති තාරකාව මුදුන් වීසර නුඹ කැප ස්වර්ණමාලි මහ සෑ අත පලාපෙති බැඳන් ගිලවට හංස පියාපත් සලමින නුඹේ පායටින් සඳකඩ පහන පායලා සුන්දර චමත්කාරජනක චිත්තරූප මේ වෙන අවස්ථාව. ආචාර්ය පණ්ඩිත අමරදේවයන් ඉතාම ප්‍රශස්ත විදිහට මේකට තනුව නිර්මාණය කරලා ගායනා කරනවා. ඉසිති පුතුනේ